हाय बोव दुर्मडलाव संवादात्मक हरसरणीय अतीते वर्तमाने सह अनागते मे कालत्रे याकरांट रूपवाहिनी वेडसटहनकिन पुलुवन्नम् एय कालीन अवश्यतावक् युग मेहेवरक् हटियट अप सलकनवा अतीते वर्तमाने सह अनागते याकरण मातृका पेलक् अपि दुर्मडलावेन आरंभ करला तियेनवा अद दुर्मडलावेन अपि कथा करन्ने अतीते गैन अतीते अपे रटे जीवत्तुनु अपे मुतुम मित्तंगे ज्ञान संभारे गेनाई अद दुर्मडलावेन अपि कथा करन्ने पारंपरिक ज्ञाने गेन मीट पेर अपि वेडसटहन पेलक्म संविधाने केला मीट पेर दुर्मडलावेन कथा कला कालीन अवश्यतावयक् हटियट पारंपरिक ज्ञाने अपे दनुम संभारे गेन नवत दुर्मडलावेन कथा करन्ट अप कल्पना कला माँ कमति अपे विद्वत् मंडले मुलि महादुन्वादेन अप आराधने कलाद दुर्मंडलावट सहभागिवेन्तेकिया अपे रटे कीर्तिमत् विद्वतेकुट देटुपुर वैसेकुट आचार्य अधिनीतिज्ञ हरिश्चंद्र विजयतुंग सूरीन ओबतुमा इतामत्म गौरवनीतो पिलिगन्नवा एतुमागे नमकियु सैनिन मा हितान्ने मे रटे ओनैम केनेक एतुमा कवुद किया दन्नवा अपे रटे कीर्तिमत् विद्वतेक् मा हितनवा मे भाषा विषय पिलिबंधव नीतिय पिलिबंधव विद्या पिलिबंध मे आदि वशे विशेषेस्त्रयान गणनावक प्रामाणिक विद्वते खोयागान्नेक लेसी पासु वैडक् नेवे बहु विट एक विशेषेस्त्रयक विशेषज्ञ हटियट हंदुनागान्न केनेक अपट हमु वेनवा नमुत मे वगे नीतिय भाषाव विद्याव तवत् शब्दकोशकरणीय मे आदि वशे विशेषेस्त्र गणनावक एकसे हपंकम दक्वन विशेषज्ञ अपे रटें होयागान्न के लेसी पासु वैडक् ने ए विरल गणे विद्वतुंग अतरट तमाय हरिश्चंद्र विजयतुंग सूरीन एकतु वन्ने एतुमा सिंहलेन विद्या विशेषेस्त्रेट अदालव ग्रंथ रचना कल मुल्म लेखकयान अतरटाय वेटेन समाट मुल्म लेखकया वेंटा पुलुवन सिंहलेन विद्याव लिव लेखकयान अतरटाय एतुमा एतुलत् वेन्ने ओबतुमा इतामात्म गौरवनीतो दुर्मडलावट पिलिगन्नवा मीट पेरत् अपे वेडसटहनट सहभागी वेला मे वेडसटहन पोषणय कल अपे रटे कीर्तिमत् विद्वतेक् ए वगेम अप आराधनय कला मीट पेरत् दुर्मडलावट सहभागीवनु विवृत विश्वविद्यालय इंजीनियरु गणित दर्शनांशे ज्येष्ठ कथिकाचार्य नेमसिरि जयतिलक महात्म्या बतितामात्म गौरवनीतो पिलिगन्नवा विद्यावे दर्शनय पिलिबंध विशेषेस्त्रे विद्वते हटियट एतुमा प्रकटाय इतामात्म गौरवनीतो पिलिगन्नवा ए वगेम अपे रटे प्रकट वैद्यवरयेक वन डेनिस्ट एल पेर्रा महात्म्या ओबतुमा इतामात्म गौरवनीतो पिलिगन्नवा परिसर वेदिये कृषि विद्या पर्यवेक्षकयेक गोवियेक हटियट कवुरुत् दन्ना हंदुरन तिलक कंदेगम महात्म्या ओबत इतामात्म गौरवनीतो पिलिगन्ना अतरे मा आराधनय करनवा अपे मुतुम मित्तंगे ज्ञान संभारय पिलिबंधव अद कथा करनेके वेदगत्कम कुमक्द अपे रटे कीर्तिमा देटुपुर वैसे कुटे पिली बंदो पिली तो रखते ना विजय तुम भांते अपे तीमेने संभावनीय धर्म संभार या अत्वसे अदर बहुत दिन अट पेन ने तो अमत को वेला वह ऐमने तो वहाँ लद मने तीने धर्म संभार या अत्तिबे नो अवासनाव कटे एक इक्तरा विधि कटे अपट हीना हवे नो मैं संभारे धर्म संभार या क्यों हाँ मैं पारण धर्म ने मैं वा मैं बामुनु माता ने आदिवासी एंके लाइट इति एकातकट बमुन मत के हरी एक बमुना अपे रटवल एम नाम आसिया आसिया प्रदेश रजकर्ण खाले हदप मत थमाये एवं इक्तरा खाले का रटे एम लोके धनु में इहल में मट्टमट नगल हिट पो आए तम बमुनांकिया अपे रटेत ए हा समान विशाल पिरीसा खिटिया होंद धनुम तिबुन पिरीसा यदा पैवती लोके इहल में पेले धनुम तिबुन पिरीसा अपे रटे हिटिया एह मैत खालेदी सत्वर्ष कीपेकट खाली अपे रटे विशाल पिवर्तनियासीदौन ये मुखद अवासनावकट अपे रटट विदेशीय आक्रमण अविदीनला ये आक्रमण जयारगेन अपे धनुम वलट बहुम हेलातला कथाकल एव विनाशकल पहत्कल फलकांड पटंगत एनि सा तमय वय अपट मे अपे धनुम सभावट गंड बरी तत्वक आव एवगेम अपे धनुम अहगट गिया याना एक्कम अरे यूरोपेन आपु यूरोपीय धनुम विशेषम पोर्तुगीसी आक्रमण वलिन पास्से तमाय अपट पटन गत्ते ए धनुम संभारय तमाय मे रटे स्थापित वेन्न पटन गत्ते एक अद तवमत् पवतिनवा मा हितेने हेटियट तवत् कालयक एक पवतिनवा इतिन अद मे अलुत् धनुमक् एविदिनला ए धनुमेन अपे तिबुन ईट वडा वटिन धनुम संभारयक् नति कला वड़ा नरक मेकाई धनुम नैतिकलाटत्ट अपे धनुम गमन करना मार्गयाक् तिबुना गमन मार्गयाक् ए गमन मार्गयाक् नैतिकला एनिसा अपे धनुम अतर मंगुना कोटिंकी वोत्
අතරමං වෙලා එක අතකට කියනවා නම් ඒක පාෂාණි භූත වුණා කියන්න පුළුවන් ඇට්ටකුණා වුණා කියන්න පුළුවන් ඔන්න ඔය තත්වයකට අපේ දැනුමපත් වුණා. ඉතින් දැන් වෙලා තිබෙන්නේ අපේ රටේ ජර අපේ පුරාණ හොඳ දැනුමක් තියෙනවා කියලා කිය කී ඉන්නවා ඇරෙන්න අපට වෙන වැඩක් මේකෙන් ගන්න බැරි තත්වයක් ඇවිදින් තිබෙනවා. නමුත් ඔහොම තියාගෙන බෑ. අපි සාකච්ඡා කරන්නට ඕනකම තියෙන්නේ මේ අපේ දැනුම නූතන ලෝකයට යොදා ගන්න වෙලා තිබෙනවා. ඒ නිසා ඒක යම් යම් අය පුළුවන් අය කල්පනා කරලා ඉදිරිපත් වෙලා අපේ තිබුණු දැනුම අපේ පැරණන්ගේ තිබුණු දැනුම ඉස්සරහට ගන්න පුළුවනි. තව සාකච්ඡා කිරීමේදී මේ අපි නිදර්ශන වශයෙන් දෙන්න පුළුවනි. ඒක අපි දැනට කල් දමනවා. නමුත් දැන් අපේ තිබෙන දැනුම දැන් තමයි ලෝකෙට ඕන කරලා තිබෙන්නේ. නමුත් ඒක ලෝකෙට ඕන කරපු බව අපට තේරුමක් නැහැ. අපේ රටවැසියාට තේරුමක් නැහැ අපේ පැරණ දැනුම ලෝකෙට ඕන කරනවායි කියන එක. ඉතින් ඒ ලෝකෙට ඕන කළාට ලෝකෙ හිර වෙලා තියෙනවා ඒගොල්ලන්ගේ අලුත් දැනුමෙන්. දැන් ඔබතුමා ආරම්භයේදීම කිව්වා මා නූතන විද්‍යා පොත්පත් එහෙම ලිව්වා කියන එක. ඒක ඇත්ත. නූතන විද්‍යා පොත්පත් ලිව්වා. ඒ වගේ තියෙන දැනුම එක්තරා ප්‍රමාණයකට අද යම් යම් තැන්වල අර අපේ දැනුම වගේම විදිහින් හිර වෙලා කුරුවල් වෙලා තියෙනවා. එයින් එහාට යා ගන්න බැරුව. ඉතින් දැන් අද මේ වෙලා තියෙන අර පරණ ලෝකෙත් හිර වුණා, වර්තමාන ලෝකෙත් හිර වුණා, බටහිරින් ආපු ලෝකෙත් හිර වුණා. අපේ දැනුම හිර වෙලා අපට ඉස්සරහට යන්න මාර්ගයක් නැති තත්වයකට ඇවිල්ලා තිබෙනවා. මෙන්න මේක එකාතකට බලනකොට අපිට කියන්න පුළුවන් අපේ මානව දැනුමේ ලංකාවේ පවනනේ ලෝකේම මේ දැනුමේ කිසියම් විදියක මේ අතරමං වීමකට ඇවිදින් තිබෙනවා. මේ නිසා මා හිතනවා මේ විද්වත් සභාවේ ඉන්න අයට පුළුවන්කම තියෙනවා තව අදහස් කියන්නේ. අපේ දැනුම ඉස්සරහට ගෙනියන්න මාර්ග සෙවිය යුතුයි. ඒ නිසා හොයන්න බැරි කිසිම බැරිකමක් නේ විනාශ වෙලත් නැහැ. ඒ වගේම දැන් තිබෙන දැනුම ගෙනියන්න මාර්ග අපට හොයා ගන්න වෙන මොන මාර්ගයේද මේ ඉදිරියට ගෙනියන්නේ. බොහෝ දෙනා කතා කරලා කියනවා ඒ කාලේ අපට යකඩ පිළිබඳ හොඳ දැනුමක් තිබුණා, අවි ආයුධ පිළිබඳ දැනුමක් තිබුණා, වාරි කර්මාන්තය පිළිබඳ දැනුමක් තිබුණා. ආදි වශයෙන් අර ඓතිහාසික පැත්ත කියනවා. ඒක ඉතිහාසය. වාරි මාර්ග පිළිබඳ දැනුමක් තිබුණා ඇත්ත. නුමුතින් දැනුත් තියෙන්න එපායි අපට. දැන් කොහොමද වාරි මාර්ගය පිළිබඳ අපේ දැනුම? අද අපේ තියෙන දැනුම බටහිරෙන් ආපු දැනුම. ඉතින් ඒක නරකයි කියනවා නෙමෙයි. නමුත් අපේ තිබුණු දැනුම එන හිටියා. අපේ තිබුණු දැනුම එන හිටිය නිසා වෙලා තියෙන්නේ මොකද? අද කොයිතරම් වැස්සත් අපේ වැව් වල වතුර එකතු කරගන්න බෑ. වහිනකොට වාන්දරට අරින්න ඕනේ වතුර යන්න. වැව් හදලා තියෙන්නේ වතුර රැස් කරගන්න. රැස් කරගන්න බෑ. ඒ අර අපේ පැරණන් ඉන්න කාලේ ওই ප්‍රශ්නේ තිබුණේ නැහැ. ඒ පැරණන්ට වැව් හදන්නත් පුළුවන්කම දෙනවා, වහින ගානේ වතුර එකතු කරගන්නත් පුළුවන්කම දෙනවා. දැන් වෙලා තියෙන්නේ වහිනකොට වාන්දරට අරිනවා, වැහල මාසයක් ගියතට පායලා. පොළේ කුණු වතුර නැහැ. පොළේ ජල මට්ටම තමයි මේ මට්ටම නැති වෙලා ගිහින්ලා. ඉතින් ඔන්න ඔය අර අකරතැබ්බෙන්ට ඇවිදින් තිබෙනවා. ඒ අර මා කියන්නේ එක නිදර්ශනයක් විතරයි මා කියන්නේ. මේ වගේ ඔය දැන් ඇවිදින් තියෙන අපේ දැනුම අර ඇට්ටකුණා වීමක් වෙලා තිබෙනවා. ඉතින් අප කල්පනා කරන්න ඕනේ මේක අපට කිසියම් තැනකදී වැරදුනා. ඒ වැරදුනේ කොතෙන්ද කියන එක අපට එක අතට කියනවා නම් ඒක නොකියත් බෑ. ඒක අපිට ආපහු යන්න වෙලා තියෙනවා. ආපහු ගිහින්ලා වැරදුණු තැනට. වැරදුණු තැන ඉඳලා අලුත් මාර්ගයක යන්න වෙනවා. අපේ වේදකම ටිකත් ඒකයි, වාරි මාර්ග ක්‍රමයට ගියත් ඒකයි, බලිතොයිල් එහෙම නැත්නම් නැටුම් වලට ගියත් ඒකයි, අපේ හැම දෙයක්ම මේ සාහිත්‍යයට ගියත් ඒකයි, කලා ශිල්ප වලට ගියත් ඒකයි. අප අතරමං වෙලා ඉන්නවා අලුත් මඟක යන්න මඟක් පේන්නේ නැතුව. හසරක් පේන්නේ නැහැ මෙන්න මේ මඟේ අප යා යුත්තේ කියන එක. මෙන්න මේ අර්බුදය තමයි අපිට සාකච්ඡා කරලා විසඳ ගන්න තියෙන. මම හිතනවා හසන්ත මහත්මයා ඒක ඉදිරිපත් වෙලා අපිට ටික සහයෝගය දෙනවා නම් මත විවිධයි. සැක නැතුව මත විවිධයි, පරස්පර විරෝධී මත තිබෙනවා. ඉතින් ඒක සාකච්ඡා කරන්න පුළුවන් මම හිතනවා. ඉතාම කාලෝචිත මාතෘකාවක් මේ මාතෘකාව. ඔව්, ඉතිහාසයේ මහා දැනුම් කෝෂ්ඨාගාරයට ප්‍රවිෂ්ට වෙන්න අපට පුළුවන් නම් කොයිතරම් අසිරිමත් ලෝකයකට අපට යන්න පුළුවන්. එද අපි කොයිතරම් විස්මයට පත් වෙයිද කියලා හිතා ගන්න පුළුවන්. මේ හරිචන්ද්‍ර විජේතුංග මහත්තයා කතා කරන එතුමා අපේ වාපි සංස්කෘතිය ගැන කතා කළා, අපේ වැව් සංස්කෘතිය ගැන කතා කළා, අපේ දියාලුවන් කාශ්මීරයට ගිහිල්ලා කාශ්මීරයේ මහා වැව් බැඳ ඉතිහාසයක් ගැන කාශ්මීරයේ පොතපතවල සඳහන් වෙලා තියෙනවා. එහෙම ඉතිහාසයක් අපට තිබුණා. නමුත් අපේ වැව්වලට අද මොකද වෙලා තියෙන්නේ කියලා එතුමා ප්‍රශ්න කළා. ඇත්තටම අපේ මුතුන් මිත්තන්ගේ ඥාන සම්භාරය කියා කියන්නේ කුමක්ද? පාරම්පරික ඥානය කියා කියන්නේ කුමක්ද? ඒ අදට වළංගු වෙන්නේ කොහොමද? අර එතුමා කිව්ව වගේ මේක නිකන් වාර්තා කර කර ඉන්න එක, කතා කර කර ඉන්න එකෙන් විතරක් ආඩම්බර වෙලා සතුටු වෙලා සභාතුමෝ සතුටින් විසිර ගියා කියලා එහෙම විසිරිලා ගිහිල්ලා හරියනවද? මේක වළංගු වෙන්නේ කොහොමද කියලා විද්වතෙකුට තියෙනවා පිළිතුරක්. නෙම්සිරි ජයතිලක මහත්මයා. ඔව්,
දැන් මම මේ මාතෘකාවට ප්‍රවිෂ්ඨ වෙන්නේ දොරමණ්ඩලාවේ මීට කලින් මේ දැනුම පිළිබඳව පොදුවේ දැනුම පිළිබඳව සාකච්ඡා වාර දෙකක් පැවතුණා. ඒක ඉතාමත්ම ගැඹුරින් සහ හරබර සාකච්ඡා දෙකක් දොරමණ්ඩලා දෙකක මම එකකට සහභාගී වුණා. මේ ඒකෙම දිගුවක් හැටියට මම මේ කරන්නේ. මට හිතෙනවා එක ටිකක් අපි මේක කල් වැඩි දෝ කියලා. ඒ කියන්නේ තව ටිකක් මේ දැනුම පිළිබඳ සාකච්ඡාව යන්න තිබුණා. මොකද නොවිසඳුණු ප්‍රශ්න ටිකක් ඉතුරු වුණා එතන. කමන්නේ කෙසේ නැවත් අපි මේ අද කතා කරමුකෝ මේ දේශීය දැනුම ගැන. දැන් මම ඉස්සෙල්ලාම මම එකඟ වෙන්නේ නැහැ මේ දේශීය මොකද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ මේක වහලා තියෙන්නේ. ඉංග්‍රීසියෙන් කියන්නේ ඉන්ඩිජිනස් නොලෙජ් එහෙම නැත්නම් ට්‍රැඩිෂනල් නොලෙජ් කියලා. මේ ඉන්ඩිජිනස් කියන සංකල්පයම බටහිරයන් විසින් ඒගොල්ලෝ කරපු වැරදි වහගන්න අපමත පටවපු දැනුමක්. ඒ නිසා මේක මේ අපේ දැනුම මේක මේ දැනුම. ඉන්දියාවේ ඉස්සර ඉන්දියාව තිබුණේ බටහිර මේ ඉංගලන්තේ ආක්‍රමණය කරන්න කලින් නුඹ ಭಾರತය. එහෙ දැනුම් තිබුණා. ආයුර්වේදයේ ඉන්දියා ಭಾರತයේ නිර්මාණයේ උදැනුමක්. චීනයේ දැනුම තිබුණා. ඒ වගේ මේ බැබිලෝනියාවේ මැද පෙරදිග දැනුම තිබුණා. පර්සියාවේ දැනුම තිබුණා. ඇමරිකාවේ උතුරු ඇමරිකාවේ ගෝත්‍රිකයන්ගේ ඒ දැන මායන් ශිෂ්ටාචාරය ඒවා දකුණු ඇමරිකානුස ඒවා ඔය වගේ ලෝකේ පුරා දැනුම් පද්ධති රාශියක් තිබුණා. මොකද මේවට උනේ මම ගියසරෙත් කිව්වා අර පාල් 14 වෙනි 15 වෙනි සේවස් වල ඇතිවෙච්ච යුරෝපයේ පුනරුදයත් එක්ක මේ සියල්ල උඩු යටි කුරු කළා. ඒක අපි හොඳට තේරුම් ගන්න ඕනේ. දැන් මෙතුමා කිව්වා වගේ අපි ඉස්සලා තේරුම් ගන්න ඕනේ මේක මේ දැනුම කෞතුක දෙයක් හැටියට සලකලා මේ රැකගෙන ආ මේක අපිට තිබුණා එහෙම කියලා හරි මදි වැඩක් නැහැ එහෙම කියලා. ඒකදී අපිට සතුටු වෙන්න පුළුවන් එච්චරයි. අපි බලන්න ඕනේ මොකද අපිට උනේ. ඉතාල පැහැදිලිව 1505 ඉඳලා ඒ ආපු පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි ආක්‍රමණයට අපි හසු වුණා. අවුරුදු 500කට අධික කාලයක් අපි ඒ ආක්‍රමණිකයන් යටතේ හිටියා. එම කාල වකවානු තුල ඔවුන් මේ රටේ තිබුණු දැනුම මේ රටේ තිබිච්ච තාක්ෂණය මේ සියලු දේ විනාශ කළා. දැන් වැව් අද තිබුණු ප්‍රශ්නේ අහනවා වැව් ඇයි වැව් වල වතුර නැදින් නැත්තේ වැව්ේ තිරුලා තියෙන කීපේනේ වැව් කොතරම් වැව් විනාශ කළාද? වැව් උඩින් පාරවල් හැදුවා ඒගොල්ලන්ගේ තේ කෝපි ගිනියන්. මේ විදිහට මේ දැනුම් පද්ධතිය හිතා මතාම විනාශ කළා. ඒ විතරක් නෙමෙයි මේ අපේ දැනුම පුස්කොළ පොස්තල රැස් කළා තිබුණා මේ දැනුම. ඒ තිබෙනේවා කොල්ල කාගෙන ගියා. අදටත් යුරෝපයේ පුස්තකාලවල කෞතුකාගාරවල මේවා තියෙනවා. දැන් මම මට අවස්ථාව ලැබිලා තියෙනවා එංගලන්තේ ඔය එංගලන්තේ කෞතුකාගාරයට යන්න බ්‍රිටිෂ් මියුසියම් එකට. ඒකේ තියෙනවා කිසි කන්නයි කිසිම ලැජ්ජාවක් නැතුව ඉන් ශ්‍රී ලංකන් කලෙක්ෂන්, ඉන්දියන් කලෙක්ෂන් එහෙම තියෙනවා. පොත් ශබ්ද සංඛ්‍යාවක්. ඒ වගේම තියෙනවලු මම ගිහිල්ලා නැහැ පෘතුගාලේ නෙදර්ලන්තේ මේ අපෙන් අරන්ගිය අපෙන් විතර නෙමෙයි ඉන්දියාවෙන් ඒ අනිත් ඒවා අරන්ගිය ඒ පොතපත එහෙ තිබෙනවා. අඩුම ගන්න අපි දැන්වත් උත්සාහ කරන්න ඕනේ මේවා. දැන් අපිට නවීන තාක්ෂණයේ තියෙනවා මයික්‍රෝෆිල්ම් කරන්න පුළුවන් ඕවා. පුළුවන් නම් ඒවත් එක්ක අපි සාකච්ඡා කරලා ඒවා නැවත ලබා ගන්න උත්සාහ කරන්න ඕනේ. ඒ එහෙම කිසිම ව්‍යාපෘතියක් එහෙම වැඩපිළිවෙලක් අපේ නැහැ. ඊට කලින් මම අර පොඩ්ඩක් පැහැදිලි කරන්නේ මම ඇයි මේ විරුද්ධ වෙන්නේ කියලා මේ ඉන්ඩිජිනස් කියන එකට. මේක දැන් බලන්න මේක අපිට අදාළ නැහැ කොහෙත්ම. එමකට මේ ආදිවාසී කියන ප්‍රශ්නය එන්නේ දැන් බටහිර ඔය ඇමරිකාව උතුරු ඇමරිකාවේ වා ලකුණු ඇමරිකාවේ වා ඔස්ට්‍රේලියාව නිව්සීලන්තේ ඔය හැම රටකම තියෙන්නේ ඒ රටවල හිටියේ ඒ ගෝත්‍රික ජනතාව හිටියා. ඒ භූමි පුත්‍රව හිටියා ඒ රටේ. ඒ රටේ සංස්කෘතිය නිර්මාණය කර මිනිස්සු මොකද වුණේ ඒවට? මේ අර පුනරුදයෙන් පස්සේ ලෝකේ පුරා ගිය ඒගොල්ලන්ගේ නැව් බලයෙන් අවි බලයෙන් ඒ ලෝකේ පුරා ගිහිල්ලා ඒ රටවල තියෙන සම්පත් දැකලා ඒ සම්පත් කොල්ල කන්න ඒ රටවල් ආක්‍රමණය කළා. රටවල් ආක්‍රමණය කරලා ඒ ජනතාව සමුල ඝාතනය කරලා ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ආධිපත්‍යය පිහිටෙව්වා. අද වෙනකොට ඒ ජනතාව බොහෝ තාම සුළුතරයක් බවට පත් වෙලා තියෙනවා. ඒ ඉන්න සුළුතරයත් ඒගොල්ලෝ විනාශ කරනවා. උදාහරණයක් වශයෙන් ඇමරිකාවේ ඔස්ට්‍රේලියාවේ ඒ ආදිවාසි ජනතාවේ ගෝත්‍රික ජනතාව වෙනම මේ ඒවා රෙස්ට්‍රික්ටඩ් ඒරියා කියලා කියන්නේ තහනම් ප්‍රදේශ. සංචාරකයන්ට යන්න බෑ විශේෂ අවසර නැතුව. ඒවවල ඒ මිනිස්සුන්ට මිනිස්සු කරගෙන යන්නේ ප්‍රධානම රැකියාව තමයි මේ කැෂිනෝ ව්‍යාපාර. කැෂිනෝ වලට යොමු කරලා තියෙනවා සූදුවට සහ බීමත්කමට. එතකොට ඒ මිනිස්සු හිමින් මැරෙනවා. ඒ නිසා ඒ ඉතුරු වෙලා තියෙන ආදිවාසී ටික දෙනත් ඒගොල්ලොත් ක්‍රමානුකූලව
මරණය කරා විනාශය කරා ලං වෙන තියෙනවා. හැබැයි ඒ අතරම ඉන්නවා ප්‍රධාන ධාරාවට එකතු වෙච්ච ඒ ගෝත්‍රික අය ඉන්නවා. ඒ අය තාම උත්සාහ යම් උත්සාහයක් දරනවා. දැන් මට අවස්ථාව ලැබුණේ වගේම ඇමරිකාවේ ස්මිත්සෝනියන් ඒ කෞතුකාගාරයක වෙනම තියෙනවා. ඇමරිකානු ඉන්දියානුවන් වෙනින් වෙනම වෙන් කරපු කෞතුකාගාරයක්. ඇමරිකානු අප්‍රිකානු ජාතිකයන් වෙනින් වෙන් කරපු ගතන. ඒක ගිහම පුදුම හිතෙනවා. මොන දැනුමක් මේ මිනිසුන්ට තිබුණාද? ආහාර පැත්තෙන්, ඖෂධ පැත්තෙන්, ශිල්පය ඥාණය, ඔරුපාරු මේ සෑම දෙයක්ම තිබුණා. ඉතින් ඒවා ඒගොල්ලෝ ඒවා මේ පටිගත කරගෙන, රූපගත කරගෙන ඒවා රැකගෙන තියෙනවා මේ මිනිසුන්. නමුත් මේගොල්ලන්ට ඕන වුණා මේ අතීතේ වහන්න. ඔය වහන්න තමයි ඔය සංකල්පේ ගෙනාවේ. ආදිවාසීන් කියලා දිනයක් දැන් යූ එක්සත් ජාතීන්ගේ සංවිධානය හරහා ආදිවාසී දිනයක් ඒගොල්ලෝ වෙන් කරගත්තා. ඒ එක්සත් ජාතීන්ගේ සංවිධානය කියන්නේ අපි හොඳටම දන්නවා ඒක මේ බටහිරයන්ගේ තවත් බලලතක් පමණයි. අද අපිට කරන මේ කෙනෙහිලි වලින් පේනවනේ. ඉතින් දැන් ඒගොල්ලෝ හැදුව සංකල්පයක් මේ ආදිවාසීන්. එතකොට දැන් අපේ රටෙත් අපිත් සමරනවා ආදිවාසීන් කියලා. එතකොට මේ වැඩි ජනතාව තමයි ආදිවාසීන්. අපි මේ පස්සේ ඇවිල්ලා ඒ මිනිසුන් යටත් කරලා එතකොට මේගොල්ලෝ සාධාරණීකරණය කරන මුළු ලෝකෙම වෙලා තියෙන්නේ ඔකයි. අනිත් රටවලත් වෙලා තියෙන්නේ ඒක හිටපු ආදිවාසීන්ම මේ භූමි පුත්‍රයන්ව යටත් කරලා මේ එහෙම ඒක සයි දැන් අර ඒගොල්ලන්ගේ කරපු වැරද්ද වහගත්තා. අපි අදීන නැහැ. ඒ කියන්නේ මේ අධ්‍යාපනයේ හරහා අන්න එක ඒ දෙන බලපෑම. අපි දීන විදිහට අපිත් අනුකාරක විදිහට ඒවා ගෙඩි පිටින් අරගෙන ඉන්නවා. දැන් බලමු අපේ අතීතය ඒකද? දැන් වැඩි ජනතාව කියන්නේ ඒ වැඩි ඒගොල්ලන්ම කියන හැටියට මේ රටේ හිටපු යක්ෂ ගෝත්‍රිකයන්ගෙන් පැවතෙන අය. යක්ෂ කුවේනිය රැවටුණා විජය කුමාරයාට ඉන්දියාවෙන් ආපු සිංහවංශික කුමාරෙක්. ඔහු මෙයාව කුවේනිය සමග ඔසේ කුවේනිය තමුන්ගේ නායකයෙන්ව පාවා දුන්නා. ඒ නායකයෙන්ව ඝාතනය කරන්න ඉඩ හැරියා. ඊට පස්සේ විජයට දාව ලැබුණු දරු දෙදෙනා තෙක් ලැබුණට පස්සේ විජය කරපු වැඩේ මේගොල්ලන්ව පන්න දැම්මා. අසරණ වූ කුවේනිය ඥානම තමුන්ගේ යක්ෂ ගෝත්‍රික නෑයින් ළඟට ගිහාම පුදුම වෙන්න දෙයක් නැහැ. තමුන්ගේ නායකයන් පාවා දුන්න මේ කාන්තාව මේ නායිකාව උන් මරා දමනවා. දමලා ඒ දරු දෙදෙනාව පන්නලා දානවා. ඒතර ඒ දරු දෙදෙනාගෙන් තමයි මේ වැද්දන් එන්නේ කියන එක පැවතින්නේ කියන එක තමයි ප්‍රධාන මතය. හැබැයි තවත් මතත් ඒ සම්බන්ධ තියෙනවා. ඒක වෙනම කතාවක් නේ අපි. කොහොම හරි අපි නමුත් වැඩි ජනතාව හවු ඒ උරුමය තියෙනවා. නමුත් අපි කවුද? සිංහලයෝ කියන්නේ කවුද? එතකොට අර එදා හිටපු යක්ෂ ගෝත්‍රිකයෝ ඒකට මොකද වුනේ? ඒ යක්ෂ ගෝත්‍රික ජනතාව හිටියා, නාග ගෝත්‍රිකයෝ හිටියා, තවත් ගෝත්‍ර හිටියා. ප්‍රධාන ගෝත්‍ර දෙක තමයි යක්ෂ සහ නාග. දැන් මම මාළඟ දැන් මේ හොඳ පොතක් තියෙනවා මේ තිලකරත්න කියලා විදුහල් විශ්‍රාමික විදුහල් පුත්‍රයෙක් ලියපු අති විශිෂ්ට කෘතියක්. මේ කෘතිය ඉතා පැහැදිලිව පෙන්වනවා මේතර මේ රටේ අනාදිමත් කාලයක සිට පැවතා මේ ප්‍රධාන ගෝත්‍ර දෙකට ඉන්දියාවේ විජය සිංහ ගෝත්‍රිකයෝ ආවා තුන්වැන්න වුණා. ඊට පස්සේ ආවා බුදුන් වහන්සේ නෑකම් කියන ශාක්‍ය වංශිකයෝ. ඔය ප්‍රධාන හතරෙන් තමයි පණ්ඩුකාභය රජතුමා සිංහල ජාතිය නිර්මාණය කරන්නේ. ඒ නිසා ආදිවාසීන් කියලා සමරන්න ඕන නම් අපි සමර ගන්න ඕනේ. අපේ යක්ෂ ගෝත්‍රිකයෙන් නා ගෝත්‍රිකයෙන් අපි වෙනින් කරන්න අපි වෙනින් අපි එවැනි අදීනකමක් අපිට තිබෙන්නට ඕන. මහසෙන් රජතුමාගේ දවස ඔය මහා වැව් බැඳේ යක්ෂ ගෝත්‍රිකයන්නේ කියා අදහසක් තියෙනවා. යක්ෂ ගෝත්‍රිකයන් තුළ වැව් බැඳීම පිළිබඳ නිපුණතාවයක් තිබූ බව ඓතිහාසික සාධක තියෙනවා. අපේ ඉතිහාසයේ පටන් ගන්නේ රාවණ රජතුමාගෙන් නම් අපි බොහොම ආඩම්බර වෙනවා. ඒ පිළිබඳ ඓතිහාසික සාධක පුරා විද්‍යාත්මක සාධක ආදී වශයෙන් බාධකයන්ට පුළුවන් සාධක පිළිබඳ හිඟතාවයේ නිසා රාවණ රජතුමා යටපත් වෙනවා වෙන්න පුළුවන්. නමුත් අපේ ඉතිහාසයේ පටන් ගන්න යම් හේකින් රාවණ රජතුමාගෙන් නම් අපි කොයිතරම් ආඩම්බරකාර මිනිස්සුද කියලා අපිට හිතන්න ඕන. අනික් සියල්ල බොහෝම සුළු මාතෘකා බවට පත් වෙනවා. අපේ ඉතිහාසයේ පටන් ගන්න රාවණ රජතුමාගෙන් නම් ඒ පිළිබඳ ලොකු විවාදයක් වුණා වෙනවා. ඒ පිළිබඳ විවාදයක් සමාජයේ තියෙනවා. ඒක කලක පටන් අරගත් එකක්. දොරමඩලාව අපි ඒක බොහොම සංයමයකින් යුතුව ඉවසීමකින් යුතුව තමයි ඒකට මැදිහත් වෙන්නේ. ඉදිරියේදී අපි ගැන කතා කරමු. මේ රෝග ලක්ෂණ වලට නෙවෙයි රෝග නිධානයට ප්‍රතිකාර කරන ප්‍රතිකාර ක්‍රමයක් වෛද්‍ය ක්‍රමයක් අපේ උරුමය පිළිබඳ අපේ ඉතිහාසය තුළ අපේ දැනුම් කෝෂ්ඨාගාරය තුළ තියෙනවා. ඒක නැවත මතු කර ගැනීම වැදගත් වෙන්නේ ඇයි? ආයුර්වේද වෛද්‍යවරයෙකුට දේශීය වෛද්‍යවරයෙකුට ඒ පිළිබඳ පිළිතුරක් තියෙනවා වෛද්‍යතුමා. ඔව් ඒ පිළිතුර මං හිතන්නේ ටිකක් පැහැදිලි කරන්න මට ප්‍රවේශයක් ගන්න ඕනේ. දැන්
නෙම්සිරි මහත්මයාත් අපේ ආචාර්ය විජේතුංග මහත්මයාත් කියපු කරුණු දෙකක් ඒ සඳහාම මම යොදා ගන්නවා. දැන් අපිට මේ දැනුම කියන කාරණය වැදගත් වෙන්නේ ඇයි? අද ලෝකයේ දැනුම තමයි බලය කියන්නේ. දැනුමෙන් තමයි සියලු දෙනා පාලනය කරන්නේ. එතකොට ලෝකයේ තියෙනවා ලෝකේ පුරා ගෝලීය දැනුම් පද්ධතියක් තියෙනවා. මේ ගෝලීය දැනුම් පද්ධතිය හරහා තමයි මේ සියල්ල පාලනය වෙන්නේ. ඒ නිසා තමයි අපිට ඒකට සාපේක්ෂවනේ අපි මේ දේශීය දැනුම හෝ පාරම්පරික දැනුම කියන වචන යොදාගෙන මේ අද කතා කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒතර මේකට පාරම්පරික දැනුම කියනවා, සාම්ප්‍රදායික දැනුම කියනවා, දේශීය දැනුම කියනවා. ඊට පස්සේ දැන් ඔය ට්‍රෙඩිෂනල් නොලෙජ්, ඉන්ඩිජිනස් නොලෙජ් වගේ වචන එක්තරා දුරකට ඔය ඒ කාලේදී අර ගෝත්‍රිකයයි හඳුන්වාගත්තේ නැත්නම් ශිෂ්ට සම්පන්න නොවු සමාජවල තිබෙන දැනුම් පද්ධති. නැත්නම් මිතොලොජි කියලා මුල කාලෙදී කියපු නැත්නම් ඇන්ත්‍රොපොලොජි මානව විද්‍යාව හරහා අධ්‍යයනය කරපුවා, එත්නොලොජි වගේ විෂයන් හරහා අධ්‍යයනය කරපුවා. පසු කාලයේදී මේ වගේ නම් වෙනස් කර කර අපි දැන් අධ්‍යයනය කරනවා. එතකොට දැන් අලුතෙන්ම මේකට තව නමක් දීලා තියෙනවා. මේකට කියනවා ඉන්ටැන්ජිබල් කල්චරල් හෙරිටේජ්, අස්පර්ශනීය සංස්කෘතික උරුමය. ඒ කියන්නේ ඒකත් මේ අලුතෙන් ආපු නමක්, මේ අපේ පාරම්පරික දැනුම් ගැන සාකච්ඡා කරන්න, හදාරන්න, ඒවා විස්තර කරන්න. ඉතින් මේ කුමන පාරිභාෂික පදයක් යෙදුවත් අපිට පෙනියන දෙයක් තමයි අපි සතුව අපිට උරුම වෙච්ච යම් දැනුමක් තිබෙනවා. එතකොට මේ දැනුමේ විශේෂත්වය වන්නේ මම දකින හැටියට මේ දැනුමේ ප්‍රධාන වශයෙන්ම මේ ලිඛිත මූලාශ්‍ර ගැන සලකනකොට අපි ලිඛිත මූලාශ්‍ර අතින් ඉතාමත්ම පරිපූර්ණ, එහෙම නැත්නම් ලිඛිත මූලාශ්‍ර විශාල ප්‍රමාණයක් උරුම කරගෙන යන ජාතියක් මම දකින හැටි. මොකද අනිත් රටවල් සමග සංසන්දනය කරනකොට ලිඛිත මූලාශ්‍ර අතින් අපි ඉතා පොහොසත්. ඒ කියන්නේ දැන් අපි ඔය කියන විද්‍යාත්මකයයි කියන විෂයන් හැරුණාම අනෙකුත් ඓතිහාසික සහ ධර්ම ග්‍රන්ථ ගම්මුකෝ ඒවයි තියෙනවා මේ පාරම්පරික දැනුම. දැන් අපි කියන දම්පියාටුවා ගැටපදය, එතකොට ඔය පූජාවලිය, සද්ධම රත්නාවලිය, මේ වගේ විශාල පොතපත ගත්තත් ඒවයි දැනුම තියෙනවා. දැන් උදාහරණයකට මේ ළඟදී මම දන්න ඉංජිනේරු මහත්මයෙක් ඉතා හොඳ පර්යේෂණයක් කරලා පත්‍රිකාවක් ලිව්වා පූජාවලියේ තිබෙන ගණිත ශාස්ත්‍රය. දැන් මේක කියවගෙන යනකොට පේනවා මේ පූජාවලිය කියන්නේ ධර්මගන්ත. හැබැයි මේකේ තියෙනවා ගණිතය. ඒතර මේකෙන් හොයාගන්න පුළුවන් තවත් දේවල් ඈතට හොයාගෙන යන්න පුළුවන්. එතකොට මහාවංශය ගත්තත් ඒ වගේ ඓතිහාසික තොරතුරුට අමතරව තවත් දේවල් ගැන අපිට විශාල වශයෙන් යම් යම් මාර්ගෝපදේශ, යම් යම් තොරතුරු සපයන ග්‍රන්ථ. දැන් ඒ නිසා දැන් මේ පාරම්පරික දැනුම, එහෙම නැත්නම් මේ අපි ළඟ තිබෙන අපේයි කිව හැකි අතට අල්ලන්න බැරි මේ කියන ඥාන සම්භාරය පවතින්නේ කොහොමද කියන එක අපි තේරුම් ගන්න ඕනේ. දැන් වෙදකමටත් ඕක තමයි අදාළ වෙන්නේ. දැන් පාරම්පරික දැනුම පවත්වාගෙන යන ප්‍රධාන සාධක තුනක් ආධාරක වෙනවා. පළවෙනි එක තමයි මේ දැනුම දරන පුද්ගලයෝ ඉන්නට ඕනේ. ඒ අයගේ දැනුම අඛණ්ඩව දිගින් දිගටම නොකඩවා පැවතගෙන යන දැනුමක් බවට පත් වෙන්න ඕනේ. ඒක පළවෙනි ප්‍රධාන සාධකය. ඒ දැනුම සම්ප්‍රේෂණය වෙන්න ඕනේ අඛණ්ඩව, නිවැරදි විදියට. දෙවෙනි කාරණය තමයි මේ දැනුමට අදාළ වන්නා වූ භෞතික පරිසරයක් තියෙනවා. දැන් උදාහරණයක් හැටියට පුස්කොළ පොතක් ගත්තොත් ඒක භෞතික පරිසරයක්. වේදකමේදී නම් මේ දැනුමට අදාළ යම්කිසි භාවිතා කරන ඖෂධයක් තියෙනවා, ඒක භෞතික පරිසරයක කොටසක්. ඊළඟ එක තමයි මේ දැනුම පවතින යම් ආකාරයක සංස්කෘතිකමය වටපිටාවක් තිබෙනවා. මෙන්න මේ කරුණු තුන ඉතාම වැදගත් වෙනවා මේ දැනුමේ පැවැත්මට. දැන් මම වේදකම ගැන කතා කරන්න යන්නේ ඔය කියන පදනම උඩ ඉඳලා. දැන් අපි කිව්වනේ දැන් මේ පුස්කොළ පොත් ගැන කිව්වනේ. දැන් මේ පුස්කොළ පොත් වලට එන දැනුම ලිඛිත මූලාශ්‍රයක් කරගෙන ගත්තාම මේක පාවිච්චි කරන්න ඒකට ඒ දැනුම ඇති අයට පමණයි ඒක පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඒකට අදාළ වාචික සම්ප්‍රදායිකුත් තියෙනවා. ඒ වාචික සම්ප්‍රදාය ඇතුව තමයි, වාචික සම්ප්‍රදාය ආභාෂය ඇතුව තමයි අර ලිඛිත මූලාශ්‍රය පාවිච්චි කරන්න පුළුවන්. අපි ඒකට කියන නිගණ්ඩු කියලා. දැන් උදාහරණයක් කරන මොහකර වට්ටෝරුවක්, වෙදකමේ තියෙන වට්ටෝරුවක් තේරුම් කරගන්න අර නිගණ්ඩුවේ සහාය අවශ්‍යයි. ඒ නිගණ්ඩුවේ තමයි තියෙන්නේ ඒ කියන වට්ටෝරුවේ තිබෙනා වූ ඒ ඖෂධ පැලෑටි හරියටම හඳුනා ගැනීම පිළිබඳ සවිස්තරාත්මක මාර්ගෝපදේශ සපයලා තියෙන්නේ. ඊළඟට තව ඊළඟට වැදගත් දේ තමයි දැන් වාචික මූලාශ්‍ර තියෙනවා, ලිඛිත මූලාශ්‍ර තියෙනවා, ඊළඟට විවාහාර මූලාශ්‍ර තියෙනවා. මේක කරන්නේ කොහොමද කියන එක, කරන්නේ කොහොමද කියන එක එන්නේ
අපි කියනවා ප්‍රැක්ටිකල් නැත්නම් ප්‍රැක්ටිස් එක මේක එන්නේ අර දැකපුරුද්ද දැනපුරුද්ද කලපුරුද්ද පළපුරුද්ද හරහා එන විශිෂ්ට ගණයේ කුසලතාවයක් නැත්නම් අපි කියනවා නයිපුණ්‍ය නිපුණතාවයක් නැත්නම් කුසලතාවයක් එහෙම නැත්නම් අපි අවසානයේදී මේක ප්‍රතිභාවක් බවට පත් වෙනවා දැන් මේ වෙදකම අපේ පැරණි වෙදකම ගත්තාම ඉතිහාසයේ ඉඳන් අපි වෙදකම ගැන කතා කරනවා නමුත් ප්‍රධාන ප්‍රශ්න තියෙන්නේ ඉතිහාසයේ අර ජයතිලක මහතා ඉතාල පැහැදිලිව කිව්වා අපේ දැනුම විජේතුංග මහත්තයත් එක්ක පැහැදිලිව ප්‍රකාශ කළා යම් ආකාරයකට විනාශ වෙලා ගිහිල්ලා තියෙනවා සමහර ඒවා තියෙනවා බ්‍රිතාන්‍ය කෞතුකාගාරයට ගියොත් එහෙත් කියන උදාහරණයක් විදිහට මේ ළඟදී අපි සොයා බැලීමක් කළා 1956 දී 1961 දී කේ.ඩී. සෝමදාස කියන ශ්‍රී ලංකාවේ හිටපු කෞතුකාගාරයේ පුස්තකාලාධිපතිවරයා ලිව්වා එයා පොතක් හැදුවා මේ එක්තරා ආකාරයක කැටලොග් එකක් හැදුවා බ්‍රිතාන්‍ය කෞතුකාගාරයේ තිබුණ අපේ පුස්කොළ පොත් ගැන එයා ඒකේ සටහන් කළා පුස්කොළ පොත් 4000ක් විතර තියෙනවා බ්‍රිතාන්‍ය කෞතුකාගාරයේ මේන් 380 ගණනක් තිබෙනවා වෛද්‍ය පුස්කොළ ග්‍රන්ථ දැන් මේන් දෙකක් මට හම්බුණා මේ අපේ රටේ වාර්තා නොවන වෛද්‍ය ග්‍රන්ථ දෙකක් අතිවිශාලයි ඒවායේ පත්තිරු සංඛ්‍යාව 400ක් 500ක් පමණ වෙනවා ඊට අමතරව පත්තිරු 700 500 600 වගේ විශාල පත්තිරු 700ක් කියන්නේ මේ උස මෙතෙක් ඉදර පුස්කොළ පොතක් ඉතින් එතකොට ඒ වගේ පුස්කොළ ග්‍රන්ථ මේ මේ විදේශ රටවල තිබෙනවා දැන් මේ දැනුම් සම්භාරය යම් ආකාරයකින් මේ රටෙන් පිටර ගෙනිච්ච මොහොතේ ඉඳන් එතනින් යම්කිසි පුරුකක් ගැලවිලා ගියා. ඒ වගේම එක්තරා කාලයකදී අපේ දැන් උදාහරණයක් කර අනුරාධපුර යුගයේදී සාරාර්ථ සංග්‍රහය කියන ග්‍රන්ථය ලියවුණාට පස්සේ දඹදෙනි යුගයේ යෝගාර්ණවය නැත්තම් බේසජ්ජ මංජුසාව ලියවෙනකන් අවුරුදු 1500ක් විතර මං හිතන්නේ නිවැරදි නම් මුකුත්ම වෛද්‍ය ග්‍රන්ථ වාර්තා වෙන්නේ නැහැ. මොකද මේ වෙලා තියෙන්නේ? එක්කෝ මේව විනාශ කරා කවුරු හරි. එහෙම නැත්නම් අරංගිය. අරංගියයි කියන එකට සාක්ෂි තියෙනවා. දැන් ඔය මහායාන ධර්මය ලංකාවේ පැතිරෙනවා සමගම ලංකාවේ තිබිච්ච මහායාන ධර්මයට අදාළ තාන්ත්‍රික ග්‍රන්ථ මං හිතන්නේ 700ක් හෝ 500ක් වගේ සංඛ්‍යාවක් චීනයට ගෙන ගියා කියලා වාර්තාවක් තිබුණා. ඔය යంత్ర මන්ත්‍ර ගුරුකම් පවා ඇතුළත් වුණා. ඔව් දැන් ඒක තන්ත්‍රයාණයේ තුල තාන්ත්‍රික ග්‍රන්ථවල තන්ත්‍ර ශාස්ත්‍රය කියන්නේ ධර්මයේම පමණක් නෙමෙයි. මේකේ ලෞකික ශාස්ත්‍ර ගොඩක් තියෙනවා. දැන් අභේගිරිය මූලික කරගෙන ඇතිවෙච්ච දැනුම දැනුමේ කේන්ද්‍රස්ථානය තුල විශාල වශයෙන් නිර්මාණය කළා මේ ලෞකික ධර්මයන්, ලෞකික ශාස්ත්‍රයන්. ඒතර මේක වෛද්‍ය ශාස්ත්‍රය, මන්ත්‍ර ශාස්ත්‍රය, ජ්‍යොතිෂ ශාස්ත්‍රය මේවා තිබුණා. ඒතර මේවා යම් කාලයකදී වෙන රටකට ගිහිල්ලා එහෙ පෝෂණය වුණා. දැන් අපි සමහරට ඒ රටවල් දිහා බලන් ඉන්නවා ඒවා ඊටම දියුණුවයි කියලා. ඉතින් ඒ නිසා අපිට අද සිතන්ට වෙලා තිබෙනවා දැනුම කියන එක නිර්මාණය කරගත්තට පස්සේ ඒ දැනුම යම් මට්ටමකට ගෙනීම සඳහා දැන් සමහරට සමහර තර්ක කරනවා දැන් තියෙන මේ තාක්ෂණයත් එක්ක අද අපි ඇවිල්ලා තියෙන යම් මට්ටමකට ඔබ අපි මේ යෝජනා කරන්නේ මේ ආපහු මේ බරකරත්ව යුගයට යන්නද කියලා. නැහැ. අපි කියන්නේ බරකරත්වය නිර්මාණය කරපු ඒ තාක්ෂණය අපි ප්‍රතිනිර්මාණය කරන්නට ඕනේ. මේ කියන්නේ දැනුම නැවතත් ප්‍රතිනිර්මාණය කිරීමේ හැකියාවක් අපිට තිබෙනවා. අපි ඒ නිසා ආනයනය කරන දැනුමට වහල් නොවි අපේ දැනුමක් නැවත ප්‍රතිනිර්මාණය කර ගැනීමේ යුගයකට එළඹිලා තියෙනවා. මම හිතනවා වෛද්‍ය ශාස්ත්‍රයටත් ඒක සාධාරණයි. අපේ භාෂාව ලෝකයේ තියෙන ඉතාමත්ම සුන්දර රමණීය පොහොසත් භාෂාවක් හිමි ආඩම්බරකාර ජාතියක් තමයි අපි. සිංහල භාෂාව කියලා කියන්නේ ලෝකයේ තියෙන ඉතාමත්ම විශිෂ්ට ගණේ පොහොසත් භාෂාවක්. කෙනෙක් තර්ක කරන්න ඉඩ තියෙන කොහොමද එහෙම වෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ මේ අකුරු 26යි තියෙන එක බොහොම දියුණු භාෂාවක් ජාත්‍යන්තර භාෂාවක් කියලා කෙනෙක් තර්ක කරන්නේ සිංහල අකුරු රවුම් ඔක ලියන්න බෑ ඔක පරිගණකයට එනකොට ප්‍රශ්න වෙනවා ඔක ජාත්‍යන්තර භාෂාවක් වෙන්නේ නැහැ ටික දෙනෙක් ඔය ආදී වශයෙන් විවිධාකාරයේ තර්ක නගන්න පුළුවන්. නමුත් ලෝකයේ තියෙන ඕනෑම ශබ්දයක් ලියන්න පුළුවන් ඕනෑම ශබ්දයක් අපිට අපේ කටින් කියන්න පුළුවන්. ඒ අපේ භාෂාවේ ශක්තිය. ලෝකේ ඇයන්න සොයාගත්තේ අපි නේ මං හිතන්නේ. ඔව් ඒක. අපේ භාෂාවේ විතරේ ඇයන්නට රූපයක් තියෙන. ලියන්න අකුරක් තියෙන. ඇයන්න ඇයන්න දෙක අපේ භාෂාවෙන් විතරේ ලියන්න පුළුවන්. ඔව්. විශේෂතුංග මහත්තයා අපි හරියට අපේ දිව අරෝගෙන උච්චාරණය කළොත් ලෝකයේ තියෙන ඕනෑම ශබ්දයක් අපිට කියන්න පුළුවන්. අපි උත්සාහ නොකරන එක වෙනයි අපිට ලෝකයේ තියෙන ඕනෑම ශබ්දයක් ශබ්ද කිරීමේ හැකියාව තියෙනවා. ඒක ලිවීමත්
පුළුවන් 99.99%ක්ම ලියන්නත් ඕන. ඒ තරම් දියුණු භාෂාවක් තියෙන. මේ භාෂාවේ පොහොසත්කම මේ වටිනාකම තේරුම් ගත්ත අය විරලයි. ඉන්නවා භාෂාවට ආදරය කරන භාෂාව ඉගෙන ගන්න විශාල පිරිසක් ඉන්නවා. නමුත් මේ අපේ භාෂාවේ අපේ මව්බසේ අපේ සිංහල භාෂාවේ තියෙන වටිනාකම ඒ පොහොසත්කම හරියටම ග්‍රහණය කරගත්ත පිරිස කී දෙනෙක්ද කියලා ඇහුවොත් ඒ 20ක් නම් කළොත් මුල්ම 20 දෙනා නම් කළොත් ඒ 20 අතරට ඇතුළත් වෙන අපේ රටේ කීර්තිමත් විද්වතෙක් අපේ ජාතියෙන් සමුගත්ත සිංහල භාෂාවේ පොහොසත්කම රමණීය බව සුන්දරත්වය මනවින් වටහාගත් එක ග්‍රහණය කරගත් විද්වතෙක් මහාචාර්ය සුචරිත ගම්ලත් සූරීන් එතුමා භාෂාවේදීෙක් භාෂා පර්යේෂකෙක් භාෂාවේ නියැලුණු භාෂාව වෙනුවෙන් කැපවුණු විද්වතෙක් හැටියට හඳුනා දෙන්න පුළුවන් කලා විචාරකයෙක් හැටියට එතුමා බොහොම විවාදාපන්න චරිතයක් නිරූපණය කළේ එතුමාගේ දේශපාලන භාවිතාව පිළිබඳ විවිධ මති මතාන්තර තියෙනවා වෙන්න පුළුවන් ඊට විරුද්ධත්වයේ දක්වන පිරිසක් ඉන්නවා ඊට පක්ෂපාතී පිරිසක් ඉන්නවා කොහොම නමුත් එතුමා එක්තරා විදිහක යුගයේ කාර්යභාරයක් ඉටු කළ කීර්තිමත් පුද්ගලයෙක් හැටියට අප සලකනවා මහාචාර්ය සුචරිත ගම්ලත් සූරින් සිංහල පාලි සංස්කෘත ඉංග්‍රීසි මේ භාෂාවන් කීපයක් දන්නා විද්වතුන් බොහොම අඩුයි අපේ හරිස්චන්ද්‍ර විජේතුංග සූරින් ඇතුළත් වන්නේ ඒ ගණේටම තමයි මා 20 දෙනෙක් නම් කරන්නට ගියේ 20 ඇතුලේ ඔබතුමාගේ නමත් ලියවේ ඒ 20ක නාමලේඛනයක් හැදුවොත් අනිවාර්යයෙන්ම සුචරිත ගම්ලත් මහත්මයාගේ නම ඇතුළ විශේෂයෙන්ම එතුමාගේ සාහිත්‍ය විචාර එතුමාගේ භාෂා දැනුම පිළිබඳව කිසිම කෙනෙකුට එතුමාට විරුද්ධව අදහස් පළ කරන කෙනෙකුට උනත් ඒ පිළිබඳව කිසිම විවාදයක් නැහැ ඒක ඇත්තටම එතුමා විශාල කාර්යභාරයක් ඒ වෙනුවෙන් කළා අද පවා විශ්වවිද්‍යාල ශාස්ත්‍රයේ සාහිත්‍ය විචාරයේ පිළිබඳව ගතන් කෞසිලමිනි විචාරය ඒ වගේම බුද්ධ චරිතය පිළිබඳව එතුමාගේ ලියවිල්ලය ඉතාමත් විශිෂ්ට ගණයේ රචනා හැටියට සැලකෙනවා අපි එතුමාට ආචාර්ය පුද කරනවා විශේෂ විද්‍යුත් මාධ්‍ය ශාස්ත්‍රයත් එක්ක එතුමාගේ ලොකු ගනුදෙනුවක් තිබුණේ නැහැ වැඩි වැඩ කොටසක් විද්‍යුත් මාධ්‍යත් එක්ක එතුමාට කරන්න හැකියාව ලැබුණේ නැහැ නමුත් මුද්‍රිත මාධ්‍ය එතුමා යම් කාර්යභාරයක් කලා තමන් පිළිගත් දේශපාලන මති මතාන්තර වලට ගරු කරමින් ඒ තමන්ට අනන්‍ය වූ ගමනක් ගියා ඒකට පිරිසක් කැමති තව පිරිසක් අකමැති නමුත් එතුමා තමන්ගේ අනන්‍යතාවය ආරක්ෂා කරගෙන දිගටම ගමන් කළා අපි එතුමාට ආචාර්ය පුද කරන්ටත් අද්දොර මණ්ඩලාවේ මිනිත්තු කීපයක් පාවිච්චි කළාට මා හිතන්නේ කිසි කෙනෙක් අමනාප වෙන්නේ නැහැ කන්දක මහත්තයා හසන්ද මහත්තයා මේ දේශීය ඥානය නැත්නම් පාරම්පරික ඥානය ගැන කතා කරනකොට මේක ඇත්තටම කොතනින්ද පටන් ගන්න කියන එක ප්‍රශ්නයක් තමයි. එක වචනයක් කිව්වා ඔබතුමා. ඇත්තටම අපි ආඩම්බර වෙනවා කියලා මේ රාවණකින් මේක පටන් ගන්නවා නේද? ඒ දවස්වල විශාල මතුකිරීමකුත් යනවා මේ රාවණ පිළිබඳව සොයා බැලීම් කරනවා මම හරි කැමැතියි මොකද මමත් සමහර තැන්වලදී මෙදිහත් වෙනවා. ඒතොර රා කියන වචනෙම විග්‍රහ කරනකොට සූර්යා කියන විග්‍රහය තමයි දැනට මතුවලා තියෙන විග්‍රහය. අපේ කියන්නේ ශ්‍රී ලංකාවේ ඉන්න ජනකොට්ටාසේ සූර්ය ගෝත්‍රික කියලා. එතුමෙ සිංහ ගෝත්‍රික නෙමෙයි නැත්නම් සිංහල නෙවෙයි. මේකට හෙලෙව කියන්නේ සූර්යා මනවින් වටහා ගත්තායි කියලා. මම මේකේ ගන්නේ ඇත්තටම මේ මනවින් වටහා ගැනීම මම මගේ කුසිකර්මයේ කටයුතු පැතිවලදී මම අධ්‍යයනය කරන්න ගත්තා. ලංකාවේ මිනිස්සු විතරක් මම හිතන්නේ මේ ලංකාවේ මිනිස්සු මේක දෙවෙනි වෙනවා නම් අපි දෙවෙනි වෙන්නේ මායා ගෝත්‍රිකින් විතරයි. මේ කාලය කියන එක කලමනාකරණය කරලා නැත්නම් ඒක තේරුම් ගන්න පුළුවන් වෙච්චි කොටසක් ඉන්නවද කියන ලොකු සැකයක් තියෙනවා. මේ දේශීඥානි අපි දැන් හොයන්න වන්නේ මේ පැත්ත. ඉතාලම ලස්සන්ට කාලය තීන්දුව කරගෙන තියෙනවා. දැන් පෘථුවිය තමා වටේ තප්පරයට කිලෝමීටර් 18ක වේගයෙන් කැරකිලා පෑ 24ක් ඇතුළත තමන්ගේ රෞමි වෙල කරන එක මායා ගෝත්‍රිකයෝ කීන් එකක් කියනවා ඒක අපි දවසක් කියනවා. එහෙම අවස්ථාවල් 20ක් පහු කරලා ගිහිල්ලා يعني එකට වුන් විනාල් එකක් කියනවා අපි එකට මාසයක් කියනවා අපි එක 28ක් 30ක් දක්වා දෙක කරනවා ඊට පස්සේ ඒවා 18 සැරයක් යනකොට එහෙම කරකින් 18 සැරයක් යනකොට වුන් එකට ටූන් එකක් කියනවා අපි එකට අවුරුද්දක් කියනවා එතනින් ආපස්සට වුන් ඒ වගේවා 20ක් ගියාම වුන් කාටුන් එකක් කියනවා අපිට ඒක කියාගන්න බෑ අපි එතනින් යට මෙතන ගණනය කරලා නැහැ. වුන් කාටුන් 20ක් බක්ටුන් එකයි කියනවා. අපිට ඒක කියාගන්න බෑ. මම ඒක කියන්නේ අපි දෙවෙනි වෙන්නේ එතන විතරයි කියලා. බක්ටුන් 13ක් වුන් යුගයක් අවසන් කියලා කියනවා. ගණන් කරපුවාම මේක ලංකාවෙත් මේ ගණන් කිරීමම තිබිලා තියෙනවා. මේ ගණන් කිරීම තිබිලා වුන්ට ඉදිරියේදී වෙන්නේ මොකද්ද? කාලගුණයට වෙන්නේ මොකද්ද? පරිසරයට වෙන්නේ මොකද්ද කියන එක හරියට අනාවැකි කියන්න පුළුවන්කම තිබිලා තියෙනවා.
මේකුණ උන් උන්ගේ પરම්පරාව සුරසිත කරගෙන අවිලා තියෙනවා ඒත කියනවා මේගොල්ලෝ කලට අපි අපි කියන්නේ කලාවට වෙලාවට වැඩ කරන මිස් මේ භාෂාවේදී අපි භාෂාව තව ටික කාලෙකින් ලංකාවේ භාෂාව නැති වෙලා යයි ඒ මොනොත් මේ වචනවත් අපිට තේරුම් ගන්න බෑ ඔව් මේ වෙලාවට වැඩ කරනවා කියලා කියන්නේ ඔවුන් සූර්යයා හොඳටම තේරුම් අරගෙන සූර්යයාගේ අර කියාපු අවස්ථාවල් සේරම තේරුම් අරගෙන හරියට ඒ වෙලාවල් වලට වැඩ කිරීම. ඒ සඳහා හෝරාවල් විනාඩි තප්පර මේ ඔක්කොම ඒගොල්ලෝ හදාගෙන තියෙනවා. පැය 60ටත් බෙදලා අරගෙන තියෙනවා. බෙදෙන ප්‍රමාණය 60 දක්වා බෙදලා. අපි 27ට බෙදුවට. එහෙම කරලා සූර්යාගේ එක එක අවස්ථාවල සිද්ධ වෙන්නේ මොකක්ද? ඒ දවස තුල කියන කවුන් දන්නව. ඊට පස්සේ සූර්යයා කර්කටක නිවර්තනයේ ඉඳන් මකර නිවර්තනයට එල්ල වෙන කාලේ කාල පරසය. ඔවුන් හරියට විස්තර කරගෙන එක එක කාලවලට සිද්ධ වෙන්නේ මොනවද පරිසරයේ? සාකෝලට වෙන්නේ මොනවද? සත්තුන්ට වෙන්නේ මොනවද කියන කවුම් හොඳටම වටහාගෙන ඒක තේරුම් අරගෙන තමන්ගේ પરම්පරාවට කියලා දීලා තියෙනවා. මේ වෙලාව කලාව කියන්නේ මේ සියල්ලම පාලනය කරනවා පෘථුවිය ළඟම ඉන්න චන්ද්‍රයා. එතකොට මේ සූර්යාගේ සියලු ශක්තියන් ටික මේ සූර්යයා විසින් අරගෙන චන්ද්‍රයා විසින් අරගෙන ඒක පරාවර්තනය කරන්නේ එක කෝණයකදී බව. ඔවුන් අඳුරගෙන ඒ කෝණත් අඳුරගෙන තියෙනවා. ඒ කෝණ කලාවන් හැටියට ප්‍රගුණ කරලා තියෙනවා. එහෙනම් චන්ද්‍රයාගේ කලාවන් හරියට තේරුම් අරගෙන ඔවුන් ඒකෙදි සිදුවෙන සියලු වෙනස්කම් ටික ඔවුන්ගේ ජීවිතවල කුසිකර්මයට ඇතුල් කරලා තියෙනවා විතරක් නෙවෙයි හැම වැඩකටම ඇතුල් කරලා තියෙනවා. එතකොට වෙලාවට කලාවට වැඩකරනද අපේ ජාතිය පුළුවන් වෙලා තිබුණා නම් මං අහන්නේ අපි මායා ගෝත්‍රිකයන්ට දෙවෙනි වෙනවද? එහෙම දෙවෙනි වෙන්නේ නැහැ. මොකද්ද මේ මේ සූර්යයාගෙන් ගත්තේ මේගොල්ලෝ? එකම පෘථුවියේ කවදා හෝ දවසක මේ පෘථුවියේ තියෙන්නේ මේ ශක්ති ප්‍රභේවත් එක්කයි සූර්යයාත් එක්කයි. එතකොට මේ සූර්යයා අවසන් වෙනකම් කවදාකවත් මේ ජීවේ අවසන් වෙන්නේ නැමුන් වටහාගෙන තියෙනවා. එවනම් ඒ සූර්ය ශක්තියින් කොයි ආකාරයෙන්ද අපි ප්‍රයෝජනට ගන්න කියන එක මොවුන් වටහාගෙන තිබිලා තියෙනවා. සූර්ය ශක්තියින් ගබඩා කරගන්න පුළුවන් ශාකවලට විතරයි. එහෙමනම් ඒ ශාක ලබාගත් ශක්තිය අපි කොයි ආකාරයෙන්ද අපි අරගෙන පාවිච්චි කරන්නේ කියලා උන් දරගෙන තියෙනවා. සූර්ය ශක්තියින් ඔවුන් ආහාරයට අරගෙන ඒක තුල නිෂ්පාදනය කරපු සූර්ය ශක්තිය ඔවුන්ට ශබ්ද තරංගයක් කරලා ශබ්ද තරංගයට හිමි සංඛ්‍යාතය වෙන් කරගන්න පුළුවන්කම තිබිලා තියෙනවා. නැනෝමීටර් බිංදුව ඉදලා 10 දක්වා තියෙන සංඛ්‍යාතේ මුලම කොටස මයික්‍රෝවේව්ස් කියන කොටස පල්ලෑම කොටස පිපිරීම සහිත පුපුරවන්න පුළුවන් තරම් පුළුවන් මේ ධ්වනියක් සංඛ්‍යාතයක් තියෙන බව උන් දන්නවා. එහෙනම් උන්ට වස් කවි නිර්මාණය කරන්න පුළුවන්කම තිබිලා තියෙනවා. මේකම එක්තරා අවස්ථාවක සෙත් කවියක් හැටියට ඒක හසුරන්න පුළුවන්කම තිබිලා තියෙනවා. මේ මිමිනීම මන්තරය මේක මිමිනීම තුල යත කරන්නේ මේ මන්තරය ෂය වෙනවා. शब्द तरंगे सेवेनो शब्द तरंगे एक विद्युत तरंगे एक सेवेनो सेवेन एक अभी हंधुनागन बेरी मगित विद्यावट अवृत गान हंधुनागन मेक यंत्र कटुकर ඔවුන්ට පුළුවන්කම තිබිලා තියෙනවා. මේක පිළිගන්න වෙනවා හසන්ත මහත්තයා. සිම් කාඩ් එක පිළිගන්නව නම් අපේ ටෙලිෆෝන් එකේ තියෙන අපිට මේකත් පිළිගන්න වෙනවා. මේකේ ඉදි කැපෙන්නේ නැතුව අඳීමේ මේ කලාව මොවුන් හොඳටම දැනගෙන මේකට ඇතුල් කරනවා. එක මේක යන්නේ ගුරු කුලවලට එක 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 ක්‍රමයක් උඟාක් දේවල් එක පවුලකට රැකගන්න බෑ. එහෙනම් මේක රැකගන්න පුළුවන් පවුල් වෙන් වෙනවා එක එක දේවල්. වසී ගුරුකන්ද එහෙම නැත්නම් එක එක ඒවා එහෙනම් එකට ගුරු කුලයක් බවට පත් වෙනවා. ඒ ගුරු කුලය කරන වැඩේ ගුරුකම බවට පත් වෙනවා. ඒ විදිහට මේක එක එක ගුරු කුලවලට බෙදලා මේක ගුරුකම් හැටියට යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් හැටියට ගියා. අසන්ත මහත්තයා පුදුමයි කියන්නේ මොවුන් වටහාගෙන තිබිලා තියෙනවා මේ අපේ ඇඟාසේ තියෙන ශක්තිය මේ විදුල තරංගය බෙදිලා තියෙන හින්දා අපිට මේක දැනෙන්නේ නැහැ. පංච ඉන්ද්‍රයන් නම් බෙදිලා බෙදුණු විදුමහා විදුලියක් අපිට දැනෙන්නේ බෙදිච්ච නැති එක. ඇල්ලුවත් අපි මැරෙනවා. බෙදුණු එක ඇල්ලුවත් අපි මැරෙන්නේ නැහැ. ඒ හින්දා මේ බෙදුණු නැතු ඇඟේ තියෙන විදුල තරංගය බෙදිලා තියෙන්නේ පංච ඉන්ද්‍රයන්ට. ඇස් කන් නාස ආදීට බෙදිලා යම් කිසි විදියකින් මේ බෙදිච්චි නැති මේ මේක බෙදිලා නැතුව එක ඉන්ද්‍රියකින් එළියට පැන්නොත් උදාහරණයක් මේක ඇහෙන් එළියට පැන්නොත් මේ වොට්ස් ගන්න සිංහල මේක තේරෙන භාෂාවෙන් මම කියන්නේ ඒක වොට්ස් කිව්වොත් මේක තේරෙනවා. මේක මේ පොඩි ළමයෙක්ගේ හැමත වැදුනොත් මේක බුබුලු දාන එක නවත්තන්න බෑ. මේක වටහාගෙන අපේ මිනිස්සු මේකට කියනවා ඇස්වහ. ගහකට වැන්නොත් ගහේ බුබුලු දාන එක නවත්තන්න බෑ ගෙඩියොල ඇස්වහ. බැරි වෙලාවත් මේක ශබ්ද තරංගයක් හැටියට විසිරලා ගියොත්
පුපුරණය කරනවත්තන්න බෑ. අපි මිනිස්සු මේක කටවහ කියලා කියනවා. මම මේ වටහා ගත්ත ඇති මේ ශක්තියින් අපේ කට්ටිය. බැරි වෙලාවක මේක දරා ගන්න බැරි එකපාරට ඇදෙනවා උලට. සබ්දෙකුත් එක්කලා. තැම්බෙන්න කරනවත්ත ගන්න බෑ. හෝහා කියනවා. දැන් උතන නෙමෙයි තියෙන්නේ. මේක හඳුන ගන්න ලේසි. අපේ කට්ටිය මේ ශක්තියින් වල මේක හඳුනගෙන තියෙනවා. නැවත මේක අයින් කරන්න නම් ඒ කියන්නේ ඇස්වහ අයින් කරන්න නම් කටවහ අයින් කරන්න නම් ඒ සඳහා මුමුණන්නේ මොකද්ද මොන සංඛ්‍යාතෙන්ද මේක කපන්න පුළුවන්නේ ඒ මිමිනීම කොහොමද අපි පාවිච්චි කරන්නේ ඒ සඳහා හොඳම මාධ්‍ය වතුර නැත්නම් තෙල් එතකොට වතුර ටිකක් විදුරට අරගෙන මේ මිමිනීම හරියට වතුර විදුරට ඇතුල් කරන්නේ සුලියක් සදමින් මේකට ඇතුලේ දාලා මේක යකට කූරක් කරි මොකක් කරි කූරක් මේකට මේක සුලියක් හදනවා සුලියකට ඕනම දෙයක් ඇදෙන බව කාල ආවට නිරීක්ෂණය කරන අයට මේ කාල ආවට ඇතුලට සුලියක් හැටියට මේක ඇදෙන බව එහෙම නැත්නම් වතුරක සුලියක් දැකපු අය දකිනවා මේ සුලියක් තුලට මේක ඇතුල් කරලා මේ වතුර ටික ගිහිල්ලා ඉහින්ද කියලා කිව්ව කියනවා නම් අභියෝග කරන්න පුළුවන් අද තියෙන විද්‍යාවට මේ පරණ තිබුණ දේශීය ඥාණයට ලස්සන කලාවක් තියෙන අපි විද්‍යාඥයෝ වැඩක් කරලා තියෙනවා අපි විද්‍යාඥයෝ කියලා පෙන්වන්න යන්නේ පරණ දේශීය දැනුමට නිග්‍රහ කරමින් විද්‍යාඥුන්ට කමක් නැහැ කවුරුවත් විද්‍යාව වැරදි නැහැ විද්‍යාව වැරදි නැහැ අපි කොහොමද මේ කතා කරන්නේ අපි මේක රටනම් පෙන්වන්නේ කොහොමද අපි මේක පෙන්වන්න පුළුවන් මේ වුණාට අර පරණ දේශීය ඥාණයට අපි නිග්‍රහ කරන්න වටින්නේ නැහැ ඒක තුල තිබුණ මේ විද්‍යාව අපි හඳුනා ගන්න ඕනේ ඉතින් ඒ නිසා අද යම් කිසි පිබිදීමක් ඇති වෙලා තියෙනවා අදතරම මේ නිග්‍රහ කිරීම නවත්තලා ලොකු ආందోళනයක් යනවා කට්ටිය මට ටෙලිෆෝන් කරලත් අහනවා ස්වාමින් වහන්සේ නමක් අභියෝගයක් කරනවා කියලා මේ රටේ විද්‍යාඥයෝට අපි දන්න විද්‍යාඥයෙකුට අභියෝගයක් කරලා තියර කියලා කියලා නමුත් මම කියන්නේ දෙපැත්තම නිවැරදිව එක දැක්කම දැක්කා ඒ දෙපැත්තම කියන්නේ නිවැරදිව අභියෝග වලට කවුරුත් ඒවට රණ්ඩු වෙන්නේ කියේ නැහැ ඒව එහෙම විරුද්ධ මේක තුල වෙන්නේ මොකක්ද දන්නේ මම කියන්නේ හොඳ දෙයක් වෙනවා ඒ හොඳ දේ වෙන්නේ මිනිස්සු ඇස් ඇදිලා පැති දෙකකට බෙදලා රණ්ඩු වෙන්නේ නැතුව මේක ඇත්තද කියලා හොයන්න බලන්නේ. මේක ඇත්තද කියලා මම ටෙලිෆෝන් කරලා අහන්නේ. මම කියලා ඇත්ත වෙන්න ඇති. ඒ දැනුම ඇති. ප්‍රශ්නේ තියෙන්නේ දැනුමේ නෙමෙයි. දැන් රොකට් එක පිළිබඳව අපිට තර්කයක් නැහැ. ඒක රොකට් එකක් හදලා හන්දට යන්න පුළුවන්. ඒක හරි. නමුත් ඒක දන්නවා කියලා කියන අපි කියමු ගමේ මිනිස්සෙක් මේක දන්නවා කියනවා. රොකට් එකක් හදාගන්න. ප්‍රශ්නේ තියෙන්නේ මේ මිනිහගේ දැනුම පිළිබඳව මිසක මේ රොකට් තාක්ෂණය පිළිබඳව නෙමෙයි. එහෙනම් මේ වගේ විද්‍යාවල් ඇති. අපි වට අභියෝග කරන්නේ නැතුව ඒවා විහිළුක්ති කියන්නේ නැතුව ඒගොල්ලන්ට කියා ගන්න දරලා අපි ඒක අල්ලගෙන හොයන්න ඕනේ මේකේ මොකක් හරි තියෙනවා කියලා. මේ පැත්තට හැරිලා තියෙනවා සඳවත්ය. මම හිතන්නේ අපිට තියෙන්නේ මේ මේවා සාකච්ඡා කරමින් අලුතෙන් හැරෙන්න හදනවා. කොහටද හැරෙන්න හදනවා? මේ හැරවුම් ලක්ෂයක් වගේ වෙලා තියෙනවා. එහෙනම් මේ පැත්තට පොඩි උදව්වක් කරලා අපිට ඔක්කොම ඉවර කරන්න බැරුවේ අනාගත પરම්පරාවට ඉතුරු කරගන්න මග පෙන්වලා පොඩ්ඩක් පස්සට වෙන එකයි. සූර්යා කේන්ද්‍ර කරගත් සංස්කෘතිය අපට විතරක් අයිති එකක් නෙමෙයි මේ විශ්වයටම තියෙන සූර්යා කේන්ද්‍ර කරගත් සංස්කෘතියක් තමයි සූර්යා නැතුව මේ ලෝකයේට පැවැත්මක් තියෙනවද ඇමරිකා එක්සත් ජනපදයේට පැවැත්මක් තියෙනවද බලන්නකෝ අපිට වගේ මුළු මහත් ලෝකයේටම පොදු සංස්කෘතියක් ගැන තමයි අපේ මුතුන් මිත්තන් කතා කරලා තියෙන්නේ මේ අපේ භූමි ප්‍රදේශයට විතරක් කොටු වෙච්ච සංස්කෘතියක් සහ දැනුම් පද්ධතියක් ගැන නෙවෙයි අපේ මුතුන් මිත්තන් ගැන කතා කරලා තියෙන්නේ රාවණා ඉතිහාසය ගැන කතා කරන පිළිබඳ පර්යේෂණ කරන විද්වතුන් ඉන්නද රාවණා කියන වචනේ නිරුක්තිය ගත්තාම සූර්යාගේ වර්ණය කියන අර්ථය තියෙනවා ඒක ඇතුලේ මේ සූර්යා මුළු මහත් විශ්වයේම සාධාරණ සූර්යා පිළිබඳව තමයි අපේ මුතුන් මිත්තන් අතීතේ කතා කරලා තියෙන්නේ අපි මේ මේ දූපත් මානසිකත්වයේ ඉඳලා මේ භූමියට විතරක් අයිතිනේ මුළු මහත් ලෝකයටම පොදු ධර්මතාවයන් ගැන තමයි අපේ මුතුන් මිත්තන් කතා කරලා තියෙන්නේ අපි ඒ ගැනත් කතා කරමු මට අවසර දෙන්න පාලක මැදිරියට යන අනුග්‍රහක බවතුන්ගේ පණිවිඩ කීපයක් සඳහා